රුපියල් 9900කට අප්ග්‍රේඩ් කරපු ෆුල් කොම්බෝ කිට් එක වීඩියෝ එකෙන් තමයි ඉතින් අද ආවේ. ඉතින් මේ කොම්බෝ කිට් එකේ ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා Gigabyte H61 motherboard එක. ප්‍රොසෙසර් එක විදියට අපි දාලා තියෙනවා i3 second gen 3.30 GHz processor එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් RAM එක විදියට අපි දාලා තියෙනවා Hynix brand එකේ DDR3 12800 4GB RAM එක. ඉතින් මේ මදර්බෝඩ් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් 3.30 port හයක් තියෙන වගේ හොඳ මදර්බෝඩ් එකක් තමයි ඉතින් අපි මේ කස්ටමර්ට දැම්මේ. ඔයාලට ප්‍රයිස් ගැන තව ටිකකින් කියන්න. ඉතින් ඒ වගේම ස්ටොක් කූලර් එක මේ කොම්බෝ කිට් එකට වැටෙනවා. ඉතින් මේ ටික තමයි කොම්බෝ කිට් එකට වැටෙන්නේ. ඉතින් ඒ කස්ටමර් එක තිබ්බේ Core 2 මදර්බෝඩ් එකක් උයි Core 2 processor එකකුයි G31. ඉතින් ඒ වෙනුවට තමයි අපි මේ කොම්බෝ කිට් එක ඒ කස්ටමර්ට දාන්නේ. ඒ කස්ටමර්ගේ PC එක අප්ග්‍රේඩ් කරගන්න ඕනේ කිව්ව හින්දා. ඉතින් ඔයාලගෙත් පුළුවන් PC upgrade තියෙනවා නම් මේ වගේ අඩු මුදලට කරගන්න. මේ වල ප්‍රයිස් කිව්වොත් එහෙම මදර්බෝඩ් එක ගාන උනේ 5400යි, ප්‍රොසෙසර් එකේ ගාන උනේ 1700යි, RAM එකේ ගාන උනේ 1600යි, ස්ටොක් කූලර් එකේ ගාන උනේ 1200යි. ඉතින් මේකේ ඕල් පෝට්ස් ඔක්කොම අපි චෙක් කරලා තියෙන්නේ, VGA, RAM, USB ඔක්කොම. ඉතින් ඔයාලගේ PC upgrade කරගන්න දෙනවා නම් අපිට කතා කරන්න. ඔයාලට හොඳ වගකීම් කාලෙකුත් එක්ක ඔයාලට පුළුවන් අපෙන් PC upgrade කරගන්න. ඉතින් මේ කස්ටමර් එකේ කැමැත්ත අනුව අපි මේකට 3 month warranty එකක් එක්ක 9900කට මේ ෆුල් සෙට් එකම මේ කස්ටමර් ගේ PC එකට අප්ග්‍රේඩ් කරලා දුන්නා.